සාදරයෙන් පිළිගන්නවා SL Power Guide YouTube channel එකේ ඉදිරියට තවත් වීඩියෝ එකක. ඔයගොල්ලෝ තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතුවට subscribe button එක click කරන්න. එහෙනම් අපි දැන් යන් වීඩියෝ එකට. ගොඩක් කට්ටිය දාලා තිබ්බ කමෙන්ට් වල free fire ගහන්න පුළුවන් හොඳ emulator එකක් කියන්නේ කියලා. මම ඔයගලන්ට අද ඒක තමයි ගෙනාවේ. ඒක තමයි LD player එක. අපි එහෙනම් දැන් ඉස්සෙල්ලා LD player එක download කරමු. ඉස්සෙල්ලා ඔයගලන්ගේ තියෙන web browser එක open කරගන්න. open කරගෙන search කරගන්න මෙතනින් LD player කියලා. ඊට පල්ලෙනට තියෙන official website එකට යන්න. ඔයගලන්ට මෙතනින් බලා ගන්න පුළුවන් මේක තමයි edit player එකේ official website එක. ඔයගොල්ලෝ මෙතනින් download කරගන්න. download LD player කියන තැනින් මම දැන්ටම download කරලා තියෙන නිසා download කරන්නේ. ඔයගොල්ලෝ LD player එක download කරපු තැනට ගිහිල්ලා LD player එක install කරගන්න දැන්. මම LD player එක install වෙනකම් පෙන්නන්නේ මොකද වීඩියෝ එක දික් වෙන නිසා. මම දැන්ටම LD player එක download කරලා install කරලා තියෙන නිසා මම මෙතනින් දැන් cut කරනවා. මම දැන් ඔයගලන්ට LD player එක open කරලා පෙන්නන්නම්. දැන් මෙන්න මේ වගේ තමයි LD player එක open වෙන්නේ. මේක තමයි LD player එක open වුණාට පස්සේ බලා ගන්න පුළුවන්. ඔය ඉස්සෙල්ලා ඊට කලින් LD player එකේ setting වලට යන්න ඕනි. setting වලට යන්න ඕගොල්ලෝ. setting වලට ගිහිල්ලා ඔයගලන්ගේ මෙතන resolution එක මම නම් දාලා තියෙන 1280 ඔයගොල්ලෝ ඒකෙන් දාගන්න. ඊට පස්සේ මෙතන course පෙන්නනවා වගේ processor එකේ course අනුව බලා ගන්න තියෙන්නේ. ඒක ඔයගොල්ලෝ task manager එකට ගිහිල්ලා performance වලට ගියාට පස්සේ යටින් පෙන්නනවා course කියලා. එතන මගේ course හතරක් තියෙනවා. ඒක නිසා මම මෙතන focus කියන එක දෙනවා. ඔයගලන්ගේ course දෙකක් තියෙනවා නම් course දෙකක් කියලා දෙන්න. මෙතන මම 2GB කියලා දෙන්නේ RAM එක. මම දාලා තියෙන විදිහට settings ටික හදාගන්න. එහෙම වුණා තමයි lag වෙන්නේ නැතුව හොඳට free fire play කරන්න පුළුවන්. හරි ඔයගලන්ට play store එකට ගිහිල්ලා download කරගන්න පුළුවන් free fire. මම දැන්ටම download කරලා තියෙන්නේ. මම ඔයගලන්ට දැන් free fire open කරලා පෙන්නන්නම්. පොඩ්ඩක් වෙලා යනවා open වෙන්න. මම ඔයගලන්ට ඉස්සෙල්ලා වීඩියෝ එකක් ගෙනාවා RAM එක use වෙන එක අඩු කරගන්න. ඔයගොල්ලෝ ඒ වීඩියෝ එකක් බලලා මේ LD player එකට යන RAM එක use වෙන එක අඩු කරගන්න පුළුවන්. ඔයගලන්ට පේන ඇති කිසිම lag එකක් නෑ. මගේ තියෙන්නේ තාම bot account එකක්. ඊයේ download කරේ. ඔයගලන්ට බලා ගන්න නම් කිසිම lag එකක් නෑ. අපි එනවා පොඩි game play එකක් බලමු. Una mattina mi sono alzato, bella ciao, ciao, ciao. Una mattina mi sono alzato. Oh yeah, battle style.
Ugh. Ugh.